අද හරිම පින්වන්ත ලස්සන දවසක්. ඒ තමයි අපේ ශ්‍රී ධර්මෝදය දහම් පාසලේ පළමු ශ්‍රේණියට නංගිලා ඇතුළත් කරගන්නේ අද. ඉතින් අපේ දහම් පාසල් තුළට සැප මිනි නංගිල මල්ලිලා දෙනාම මං ඉතා ගෞරවයෙන් ආදරයෙන් පිළිගන්නවා. අපේ දහම් බිමේ මේ බෝ සෙවණේ ඉඳගෙන බුදු සාදුගේ බණ කතා හොඳින් ඉගෙනගෙන යහපත් පුරවැසියන් වෙන්න කියලා මම ඔබ සියලු දෙනාටම ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම ගුණ දහම් මැනවින් ඉගෙනගෙන ධර්මෝදය මාතාව ඔසවා තබන්න හැකි වේවා කියා ප්‍රාර්ථනා කරමින් මම නිහඬ වෙනවා. ස්තුතියි ඔබ සියලු දෙනාටම තෙරුවන් සරණයි..